ඔහෙන් එනවා එනවා බඩු එනවා බඩු එනවා බඩු එනවා. මං අරගන් උඩ යන්න බෑ පාර හැදුවා. මේ පැත්තේ මල්ලි. ආයි ගියා. මූ යන්නෙම නෑ, ඒකටම තමයි යන්න ඉල්ලන්නේ. නෑ ඔයින් යන්න බෑ කොහොම ගියා. ඔව් ඒක ලිස්සන උඩ. ලිස්සනවා. නෑ එහෙන් එළවමු. මේ කම්බියක් හොයන් ආව නම් හරි බෙල්ලට තව රොන්ඩු දාලා ඇදලා ගන්න. පෙරද වනජීවියෙකුට හදා ගන්නකෝ. මෙන්න මේ දොර ඇරලා අර දොරෙන් එහෙම ඉස්සරහ ඇරුවොත් නෑ නෑ උන්ට රෑ දවාලක් නෑ වනජීවි කියන්නේ. ළඟට ගිහින් දැක්කම අත ගහන්නකෝ බලන්න මල්ලි. ඔහෙ ඒක දාලා යන්නත් බෑ. මේක මේ පැත්තට ගන්න. මේ මුන් දාලා යන්නේ නෑ මේ. එහා පැත්තේ දොරෙන් මේ එළවන්න. වනජීවි එනවා. අයර අයින්. ඔව් අයින් වෙනවා. වැඩ මේ ග්ලාස් දෙක කඩයිද දන්නේ නෑ. ඒකනේ වැඩි නෑ. එපා මල්ලි දෙක මරින්න එපා දෙක මරින්න මෙහෙට එයි එකක්. එකක් මේ දොරෙන් එළියට දාන්න හදන්නේ. මෙහෙන් එන්නේ නෑ මල්ලි එහෙම කැරකෙන්නේ නෑ ඕක. ඔය පැත්තෙන් ඔහොම ඇව්වොත් යන්නේ නැද්ද? ආපස්සට. පිඹිනවා මෝ. ඔය කටහතර කොස්ස දාන්න බලන්න. එපා බං කොස්සත් කඩලා ගනි. දුවන්න බෑ ඕකේ. ඕකේ දුවන්න චණ්ඩි වෙන්න බෑ. කට ඇතුලට දාන්න මල්ලි බලන්න. ඕක කට දාන කිචි කැවෙයි එතකොට. මේ බඩ බගේ මල්ලි ඇතුලට දාන ඕක කිඹුලට කිචි කැවෙනවා කියන්නේ. කිචි කැවෙන කෙලි. බෙල්ල ඇතුලට දාන්න බෙල්ල බෙල්ල ඒ යට බඩ ඇතුලට. අර කට ඇතුලෙන් දානකො. ආ හැරෙන්න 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 යන්න. ආ මෙන්න. හ්ම්. ආ මෙන්න. ඔව් මොකක් කොහොමද බඩු? දැන් අපි කොස්ස. උන් ළඟදී සෙල්ලම් දාන්නත් බෑ උන් ළඟට ගිහලා නේ. මල්ලි මේක වහනවා මේ පැත්තේ. ජනක මොකද්ද කරන්න පුළුවන්?.